ඔන්න යාළුවනේ ඉතින් අපි පන්සල් ගිහින් ආවා. අපි නංගිට මගේ නංගිට සබන් බෝලයකුත් අරගෙන ආවා. මේ ඉන්නේ මගේ නංගි. හායි. කෝ කියන්න? මේ තියෙන්නේ ඒක තමයි ටිකක් ලස්සන මදි. අපි ඔන්න ඉතින් ගිහින් චෛත්‍යයට වැඳලා, සමාධි පිළිමයට වැඳලා, බෝධියට වැඳලා, මල් තියලා, ඒ වගේම මේකත් අරගෙන ආවා. ඔයාලත් පන්සල් අද ගියා නම් යටින් කමෙන්ට් එකක් දාන් යන්න කොහෙටද ගියේ, මොන වෙලාවටද ගියේ, ඒ වගේමයි වැන්දද කියලත් මට දාන්න. මට කමෙන්ට් කරන, මට ෂෙයා කරන, ඔයා ෂෙයා කරපු ඒ වගේම මගේ චැනල්.